ඔයාගේ පරම්පරා පාත්‍රය ඔයාම පරීක්ෂා කරගන්න දන්නවද? අපි මේ ගැන කතා කරමු. Yeah. අද අපි කතා කරන්න යන්නේ ගොඩක් පිරිමි ළමයි තරුණයෝ වැඩිය කතා නොකරන ඒත් ගොඩක් වැදගත් මාතෘකාවක් ගැන ඒ තමන් තමන්ගේ වසන කෝෂය තමන් විසින්ම පරීක්ෂා කරගන්න එක ගැන මුලදි මේ වගේ දෙයක් තනියම බැරි නෑ. ඒත් ටිකක් කමතුලි වගේ ලැජ්ජයි වගේ හිතෙන්න පුළුවන් ඒත් හිතන්නකෝ මේ හිතන්නකෝ මේක ඔයාගේම ඇඟ දැන දැන ගන්න ඔයාගේම සග්යය ආරක්ෂා කරගන්න කරන දෙය කියලා ටික දවසක් යනකොට මේක ඔයාට සාමාන්‍ය දෙයක් බවට පත් වෙයි. තමන්ගේ ශරීර සග්යය ගැන සැලකිලිමත් වෙන එකේ වැදගත්කම හිතලා මේ දැන දැනුවත් වෙන එක ගොඩක් වටිනවා. ඔයාගේ මේ වෝෂණ කෝෂ ස්වයං පරීක්ෂාවේ වැදගත්කම සරලවම කිව්වොත් මේ ස්වයං පරීක්ෂාවේ කියන්නේ නරකේ තියෙන විස කියලත් කියනවා ඔයාට උදව් වෙනවා. වෝෂණ කෝෂ ආශ්‍රිතව යම් ගැටලුවක්. විශේෂයෙන්ම පිළිකා තත්ත්වයක් තියෙනවද කියලා කලින්ම අඳුන ගන්න දැන් ඔයා හිතයි. අනේ මට මොන පිළිකාද කියලා ඇත්ත තරුණ වයසේ අයට විශේෂයෙන්ම අවුරුදු 25 පිරිමි ළමයින්ට වර්ෂණ කෝෂ පිළිකා ඇති වෙන එක හරිම අඩුයි. ඒ වරක පින්බෙගේ සකතර පිරිමි අයට විශේෂයෙන්ම තරුණ අයට බහුලවම හැදෙන පිළිකා වර එක තමයි මේක. ඒක නිසා තමයි මේ ගැන දැනුවත් වෙලා ඉන්න එක වැදගත්. මොකද ඕනම ලෙඩකදි වන වෙද්දි මේකත් මුල් අවස්ථාවේදීම අඳුනගත්තත් සම්පූර්ණයෙන්ම සුව කරන්න පුළුවන්කම වැඩි. හරියටම කිව්වොත් ඉක්මනට අඳුනගන්න තරමට ප්‍රතිකාර සාර්ථක වෙන්න තියෙන ඉඩකඩ හුඟක් වැඩි. ඔයාගේ ඇඟ ගැන ඔයාම දැනගන්න ඒකේ වටිනාකම හිතන්නකෝ ඕන හැමදමක වින ඔයාගේ යාළුවෙක් ඉන්නවා කියලා එයාගේ හැසිරීමේ හරි පෙනුමේ හරි පොඩි වෙනසක් වුණත් ඔයාට ඉක්මනට පුළුවන් වේද අන්න ඒ වගේ තමයි මේකත් ඔයා හැම මාසෙම වගේ මේ ඒක කරනකොට ඔයාගේ වෝෂණ කෝෂ දෙකේ සාමාන්‍ය ස්වභාවය ඒ කියන්නේ ඒවායේ ප්‍රමාණ හැඩය අතට දැනෙන විදිහ ඔයාට හොඳට හුරු වෙනවා. එතකොට අනාගතයේදී යම් කිසි අසාමාන්‍ය දෙයක් පොඩි වෙනසක් හරි වුණොත් ඔයාට ඒක ලේසියෙන්ම අඳුන ගන්න පුළුවන් වෙනවා. මේක නම් හැමදාම තියෙන විදිහ නෙවෙයි පොඩි වෙනසක් තියෙනවා කියලා ඔයාටම තේරෙයි. මේකට කියන්නේ තමන්ගේ ශරීරයේ මූලික තත්ත්වය දැන ගැනීම. The way your body's baseline. කියලා ඒක ගොඩක් ලෙඩ රෝග කලින් අඳුන ගන්න උදව්වක්. හිතමිතිකෝ ගොඩක් ලෙඩ රෝග කලින් අඳුන ගන්න උදව්වක්. හිතරිනි පරිජාම කරන හනනවනවා මොකක්ද නේ එක හඳු මොදලා තමනු යන වතුර ඥාන පරණෙති හගේ දාලා ඉවන වෙලම හොරිය ගන්න වදා මදන කොමු මේ උරුලා නිසා ඔයාගේ වෝෂණ කෝෂ වටය තොරත සම ඒ කියන්නේ වෝෂණ කෝෂ අසන්විය තැන කර ආතරය රක හරවල හිල් ගලා බීමට එත ඔයාට වෝෂණ කෝෂ කතත කුල දියන්නේ දේවල් තුන ඉලින අතට තත අල්ල කල අන්න ලේසි සියත ලකලා ගැසති වගේ වීෂණ හෝෂ තෙංග තකිලු හල හදිලල තියෙන පොතෙන් තරියසාව හරියට තරවන්නේ විපත මාරුයි. ඒ නිසා නාන කාන රේද උණුසුමට රෝආවේ චිකරන අතර තොර හෝ අන්පසොතන අසඳ හබලා ටික ලිටරක් අයි කරගන්න ලකෝමකද ස්වයං පරීක්ෂක හරියටම කරලන්නේ හරිය කරන්න හිටපල්ලා මේක හරියටම කරගන්න බොහොම රක්කතව වෙන්න අපා මේක හරිම සාංගද මල පියවර ටික අමලම් කරා..